හායි යාළුවනේ ඔයාලා හැමෝටම ඉතින් ඔන්න අද සල්ලි හොයන්න පුළුවන් සුපිරිම ඇප් එකක් අරගෙන ආවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට සල්ලි හොයලා විත්ඩ්‍රෝ එකක් දාගන්න පුළුවන් මේක PayPal account එකට. ඉතින් පොඩි ගාණකින් ඔයාලට විත්ඩ්‍රෝ එකක් දාගන්න පුළුවන්. මේකේ ගොඩක් ලේසි සල්ලි හොයන්න. ඉතින් මේ වීඩියෝස් එක බලන්න නොදන්නවට බන් ෂෙයා කරන්න. ඒ වගේම අපේ YouTube channel එකට අලුත් වෙන ඔයාලට subscribe කරලා එකතු වෙන්න අපේ YouTube channel එකට. ඉතින් ඒ වගේම මේ ඇප් එකේ link එක තියෙනවා description එකේ. ඔයාලට පුළුවන් කෙනෙක් ඉන්නවා හදාගන්න මේ වීඩියෝස් එක බලන්න. ඔයාලට ගිහලා හදාගන්න පුළුවන්. ඉතින් කෝඩ් එකක් ඉල්ලන ඒ කෝඩ් එකත් ඔයාලට දෙන්න පුළුවන්. මම මේ කෝඩ් එකක් දාන්න මෙන්න මේ විදිහට. මේ කෝඩ් එක දෙන්න පුළුවන් ඔයාලට මේක හදාගන්නට. එහෙම වුණොත් ඔයාලටත් මෙතන බෝනස් එකක් හම්බ වෙනවා. ඉතින් ලින්ක් එක තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයාලට ගිහිල්ලා හදාගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට හදන විදිහ පෙන්නන්නම් ඔයාලට ඇප් එක ඕපන් කරගන්න විදිය. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට ඕපන් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි ඇප් එක ඕපන් වෙන්නේ. ඉතින් මෙතනට තමයි ඔයාලා කෝඩ් එක දෙන්න ඕනේ. ඉතින් ඔයාලා මෙතනට ඒ කෝඩ් එක දුන්නට පස්සේ ඔයාලටත් මේකෙන් බෝනස් එකක් හම්බ වෙනවා. ඉතින් ඔයාලට බෝනස් එකක් හම්බ වෙනවා. ඉතින් ඔයාලට ඒ බෝනස් එකත් එක්ක ඔයාලට විත්ඩ්‍රෝ එකට යන්න පුළුවන්. ඉතින් ඒක නිසා මෙතන ඒ කෝඩ් එක දෙන්න පුළුවන් ඔයාලට. ඉතින් මෙන්න මේ විදිහට මම මේ විදිහට යනවා ස්ටාර්ට් දෙනවා. ඔයාලට මෙතන කෝඩ් එක දීලා මෙතනින් ඔයාලා ටච් කරන්න පුළුවන්. මේ විදිහට තමයි ඇප් එක ඕපන් වෙන ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඕපන් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලත් කෝඩ් එක දීලා ඇඩ් වුණොත් මෙන්න මෙතනට ඔයාලට ගාණක් එකතු වෙනවා මෙන්න මේ වගේ. ඉතින් මේකට පොඩි සංඛ්‍යාවකින් ඔයාලට විත්ඩ්‍රෝ එක දාගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන තියෙන්නේ ඔයාලට තේරෙනවා ඇති මෙතනින් ඔයාලට Facebook page එක ඒ කියන්නේ Facebook account එක හරහා ඔයාලා මෙතනින් දුන්නොත් ඉතින් මේ දෙනින් ඔයාලට පුළුවන් මේ ක්‍රෙඩිට් 100ක් ලබා ගන්න. ඉතින් ඒ වගේ මේකේ වීඩියෝස් බලලා පුළුවන්. ඉතින් ඔයාලට පැය 24න් 24ට මෙන්න මෙතන ඔයාලට දෙනවා උඩින්ම තියෙනවා. ඒකේ ඔයාලට දෙනවා ක්‍රෙඩිට් 20ක් දෙනවා. ඉතින් ඒක ඔයාලට ගන්න පුළුවන් පැය 24න් 24ට. සමහරට 24ක් කියන්නෙත් නෑ මේක ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට වීඩියෝ එකක් ප්ලේ වෙනවා. මේ වීඩියෝ එක බලලා ඉවර වෙන්න ඕනි. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් ක්‍රෙඩිට් දෙකක් හම්බෙලා තියෙනවා මට. ඉතින් මේක පැය 24න් 24ට කැලු 20ක් හම්බ වෙනවා. ඔයාලට මේ ක්‍රෙඩිට් දෙකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි ඔයාලට සල්ලි හොයන්න තියෙන්නේ. මේ ඇප් එක ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඒ ලෙවල් ඉල්ලන ලෙවල් ගාන ගහලා ඉවරලා ඔයාලට මෙන්න මේ ගාන හොයා ගන්න පුළුවන්. මෙන්න මේ ඇප් එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙච්චර ගානක් දෙනවා. මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලට සමහරක් ඒ වගේ ඉන්ටර්නෙට් එකට ගිහලා ඔයාලට තියෙන ප්‍රශ්න අයක් අහනවා. ඒ ප්‍රශ්න වලට උත්තර දෙන්න තියෙන උත්තර දුන්නාට පස්සේ මෙන්න මෙතන තියෙන ගාන හම්බ වෙනවා. ඉතින් ඔයාලට මේකේ සල්ලි හොයන්න ගොඩක්ම ලේසි. ඉතින් ඔයාලට තියෙන පල්ලා ලින්ක් එක දාලා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකෙන් ගිහිල්ලා අර මම කෝඩ් එක දීලා ඔයාලට මේක හදා ගන්න විතරයි තියෙන්නේ. ඉතින් හදාගෙන ඉවරලා මේ විදිහට සල්ලි හොයන්න. ඉතින් ඔයාලට සල්ලි හොයලා ඔයාලට විත්ඩ්‍රෝ එක දාගන්න පුළුවන්. ඉතා ඉක්මනින් විත්ඩ්‍රෝ එක දාගන්න පුළුවන් ඔයාලට. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඇප් එක ඉන්ස්ටෝල් කරනවට එහෙම ඔයාලට බලා ගන්න පුළුවන්. ඔය දේ තමයි මේකේ හොයන්නේ. ඉතින් ඔයාලා විත්ඩ්‍රෝ කරන්නේ කොහොමද කියලා තමයි දැන් මම වීඩියෝ එක කරන්න යන්නේ. ඔයාලට මෙන්න මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් pay out කියලා තියෙන පල්ලෙහෙන්. ඉතින් ඔයාලා ටච් කරන්න. ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් විත්ඩ්‍රෝ එක දාන්න තියෙන්නේ. ඩොලර් 5ක් දෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් පොඩි සංඛ්‍යාවකට 5000ක් වගේ සංඛ්‍යාවකට තමයි ඩොලර් 5ක් දෙන්න ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේක හොයන්න එච්චර අමාරු නෑ. ඔයාලට මෙන්න මේකේ තියෙන ගේම් එකම ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරලා ගේම් එක ගහලා හොයන්න පුළුවන්. මෙන්න මේ ගේම් එකට 400 ගාණක් දෙනවා. ඉතින් අනිත් ගේම් වලට බලා ගන්න පුළුවන් 1000 ගණන් දුන්නා. ඉතින් ඒ ගේම් 3ක් 4ක් ඩවුන්ලෝඩ් කරාට පස්සේ ඔයාලට ඩවුන්ලෝඩ් කරලා ගැහුවට පස්සේ ඔයාලට පුළුවන් ලෙවල් 10ක් 15ක් තමයි තියෙන්නේ ගහන්න. ඉතින් ඒ විදිහට ගහලා ඉවරලා ඔයාලට ඉන්ස්ටෝල් කරලා ඒ ගේම් එක ටික ගහලා ඉවරලා ඔයාලට දවසේ මේක විඩ්‍රෝ එක දාගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ ඇප් එක වැදගත් වෙයි. ඒ වගේ නොදන්නවට බන් ෂෙයා කරන්න. ඉතින් එහෙනම් මේ ඇප් එකේ ලින්ක් එක පල්ලෙහෙන් තියෙනවා. ඉතින් ඔය විදිහට තමයි මේ ඇප් එකේ වැඩ කරන්නේ. ඉතින් ඔයාලටත් මේ ඇප් එක දාගෙන වැඩ කරන්න පුළුවන්. ඉතින් PayPal account එකට සල්ලි ගන්නත් පුළුවන්. ඉතින් සල්ලි ගත්ත ගමන් අනිවාර්යෙන්ම මම වීඩියෝ එකක් ගත්ත ගමන් අනිවාර්යෙන්ම ඔයාලට වීඩියෝස් එකක් ගේනවා. ඉතින් එහෙනම් මේ වීඩියෝස් එක නොදන්නවට බන් ෂෙයා කරන්න. තවත් මේ වගේ අලුත් වීඩියෝස් එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.